කළු මෙලනින් වර්ණකය නිපදවීම අඩු කර ගැනීමට මම බොන බයෝවීටා එක ප්‍රයෝජනවත් වෙනවද? මම කාලයක් පුරා බයෝවීටා විතරක් ගන්න නිසා ඩොක්ටර් මගේ Facebook එකට එක එක අය මැසේජ් දාලා එක එක ප්‍රශ්න අහලා තිබ්බා. දෙවුන් ඔයා ඕව බොන්නේ ආරක්ෂිතයිද? ඇඟ ඇතුළටම ගන්න ඒවා. ඇත්තටම මේව දැක්කම තමයි මට හිතුනේ මං බයෝවීටා විතරනේ ගන්නෙ. ඒකෙන් විතරනේ මේ ලස්සන කහ පැහැය ලැබෙනවා කිව්වේ. ඇත්තටම ලස්සන වෙන්න කියලා අපි ඇතුළට ගන්න දේවල් වගේම එළියට ගන්න ඇප්ලිකේෂන්ස් ගැනත් අපිට ලොකු අවබෝධයක් තියෙන්න ඕන. ඒ වගේම හොඳ වෙලාවට ඔයා කැමති වෙන ඔයාගේ yellowish skin colour එකට. සමහර අමුතු සුදුට කැමති නැහැ. ඒවා යූස් කරද්දි අපේ හමේ නහරවල් පේන්න ගන්නවා. ඒත් එක්කම ඩොක්ටර් ඒවා අපි යූස් කරලා නවත්තද්දි අපිව කළු වෙනවා. අන්න ඒක තමයි බයෝවීටා වල තියෙන ආරක්ෂිතතාවය කියලා කියන්නේ. බයෝවීටා වල තියෙනවා සමෙහි ආරක්ෂිත කහ පැහැති වර්ණකයේ ඉස්මතු කිරීම සහ අනවශ්‍ය කළු පැහැති වර්ණකය පාලනය කරන්න පුළුවන් පෝෂණ පදාර්ථ. ලස්සන කහ පැහැයක් ලබා ගැනීමට වැල්මි, කැරට්, දෙලුම් වගේ දේවල් අන්තර්ගත වෙලා තියෙනවා කියලා මං දන්නවා. ඒත් ඩොක්ටර් හමේ තියෙන කළු මෙලනින් වර්ණකය නිපදවීම අඩු කර ගැනීමට මං බොන බයෝවීටා එක ප්‍රයෝජනවත් වෙනවද? බයෝවීටා කියලා කියන්නේ සමෙහි පැහැය නිවැරදි ක්‍රම වලින් ඉස්මතු කරන්න පුළුවන් ඉතාමත්ම ප්‍රබල සංයෝගයක්. සමේ කහ පැහැති වර්ණකය එනම් ෆියෝමෙලනින් වැඩි කරන්න පුළුවන් පෝෂණ පදාර්ථක ලෙස කැරට්, කොපර්, විටමින් C සහ දෙලුම් අන්තර්ගතයි. බලාගෙන යද්දි බයෝවීටා කියන්නේ පෝෂණ මල්ලක්.